Hi friends, අද මම කතා කරන්නේ ලංකාවේ ජනප්‍රියම 4 stroke bike පහ ගැන. ලංකාවේ සාමාන්‍ය පුද්ගලයෙක්ගෙන් ඇහුවම ඔහුගේ කැමතිම එහෙම නැත්නම් dream bike එක මොකද්ද කියලා අහලා ඒ දත්තවලට අනුව අපි බලමු ලංකාවේ top 5 bike ටික. ගොඩක් දෙනෙක්ගෙන් ඇහුවම කියන්නේ high capacity bikes. ඒ සියල්ල මම මේ ලිස්ට් එකට තෝරගත්තේ නැහැ. සාමාන්‍ය පුද්ගලෙක්ට මිලදී ගත හැකි සහ එදිනදා ජීවිතයේදී නිතර භාවිත කරන බයික් තමයි මම මේ ලිස්ට් එකට තෝරගත්තේ. Honda CD200. ඇත්තට මං හිතුවේ නැහැ මේ බයික් එක ලිස්ට් එකට එයි කියලා. සවුත් අප්‍රිකා, පකිස්තාන්, ශ්‍රී ලංකා වගේ රටවල හරිම ප්‍රසිද්ධයි. නිෂ්පාදනය 1980 සිට 2007 දක්වා ट्वीन सिलिंडर एयरकूल्ड 4 स्ट्रोक इंजन की समन्वित है मे इंजिने के विशेषत्व बलव 360 डिग्री क्रैंकशाफ्ट एंगल एनिसा पिस्टन देख समानव गमन करना एनिसा अडू पावर एक दी इंधन कार्यक्षमतावे अधिक है एवगे मतमाई मेके हॉर्स पावर दाहत की समन्वित है मे बाइक का गोडाक जनप्रिय वेंड प्रधानम हेतु मे बाइक के तीन कंफर्टेबिलिटी एक एवगे राइडिंग पोजिशन एक हैंडलिंग सेपपहसु सह मे बाइक का यापने मन्नारम वगे प्रदेश वाले हरिम जनप्रिय बाइक के मिलगनन गेन कथा करना लक्ष दहाय सीट लक्ष विस्स दक्वा होंद कंडीशन बाइक मिलगनन देखिए हेक एवगे मतमाई मे बाइक ओगला लंग तीन हरी ओगला मे बाइक होंद दुआ कमेंट कर बजाज पल्सर एनएस 200 बजाज समागम लंकावे मार्केट टिकट इंधन कार्यक्षमतावेन अधिक बाइक हंदुन्वा दुन अतर मे पल्सर कियन बाइक एकट पमना लंकावे वेनम फैन बेस किन्न एकट प्रधानतम हेतुव तमाई पल्सर बजाज समागमे स्पोर्ट वर्षन बाइक एक एवगेम अद मम कथा करन मे एनएस 200 एक गैन एनएस कियने नेकड स्पोर्ट बाइक एक मे बाइक एक 2012 बजाज समागम निष्पादने आरंभ करात एवकट लंकावे तरम जनप्रिय नौ बाइक का इन पशु अदवनकोट तरुण वेडिपुरम जनप्रिय भावे उसलन बाइक निवरदी एट प्रधानतम हेतु तमाय मे बाइक के तीन नेकड स्पॉट लुक एवगेम वेगे गोडाक इंडियन बाइक पदिनायट वेगे दावने किरी मत किया दुन बाइक का क्यों निवरदी एवा गेम तमाई मैं बाइक के एक सियानुपाई सीसी फोर वेल लिक्विड कूल सिंगल सिलिंडर इंजन एक इन समन्विताई 24 हॉर्स पावर मैक्स पावर एवा गेम तमाई ऊपरी में वेग एक सिया अतली ऐसी टेक सिया पना दक्षा अतर गमन करने पुलवान इंधन कार्यक्षमता वे बलवत लीटर एट किलोमीटर तिस्पाक दावने किरीम किया होती ना लंका में नीलगनन बेलव रुपया लक्ष हतरे हतरा मारे सीट लक्ष पहाद नीलगनन देखिए है का यमहा एफिजेड V3 2008 वर्षे निष्पादने आरंभ करन एफिजेड 2009 वेदी लंकावे जनप्रियम बाइक एक बावट पात्वेना एट प्रधानतम हेतु तमाय एवकट आपु इंडियन बाइक अतरी मे बाइक एक वितर कैपी पेनना एक याने दन्नों एती एवकट आपु बाइक्स मना दिकेला साज्य के डिस्कवर बॉक्सर टीवीएस पैशन एवागे बाइक अतरी मे बाइक एक वितर लुक एक හොඳ ආකර්ෂණීය පෙනුමක් ඒ වගේම හොඳ රයිඩින් පොසිෂන් එකක් හෑන්ඩ්ලින් පර්ෆෝමන්ස් මයිලේජ් වගේ ගොඩක් හේතු නිසා 4 ස්ට්‍රොක් මාකට් එකේ ලංකාවේ FZ එක රජ කරන්න පටන් ගන්නවා
පාරට ගියත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් FZ කීයක් ගමන් කරනවාද කියලා. FZ V3 ගැන තමයි මම කතා කරන්නේ. 149cc air cool single cylinder එකකින් සමන්විතයි. max power එක horse power 12.4කින් සහ මේකේ ගොඩක් අලුත් features ගොඩක් තියෙනවා. මේ බයික් එක මිල ගණන් බැලුවොත් ලක්ෂ 5ක් වෙනවා අද වෙනකොට. Yamaha WR250X මෙය 2008 වර්ෂයේ නිෂ්පාදිත Yamaha WR250R බයික් එකේ සහෝදරිය කිව්වත් නිවැරදි. ඒකට ප්‍රධානතම හේතුව තමයි මේ බයික් එක R version එකේ සහ X version එක අතර වෙනස ඇවිල්ලා මේ X version එක සුපර් මොටෝ බෙල්ට් එක. ඒ වගේම මේකේ සුපර් මොටෝ වීල් සහ ස්පොකට් වලින් තමයි ප්‍රධානතම වෙනස සිදුවන්නේ. මේ බයික් එක ලංකාවේ ජනප්‍රිය වීමට ප්‍රධානතම හේතුව තමයි මේ බයිකේ තියෙන ආකර්ෂණීය පෙනුම, ඒ වගේම සුපර් මොටෝ බිල්ඩ් එක, රයිඩින් පොසිෂන්, හෑන්ඩ්ලින් කියන කාරණාත් එක්ක මේක ලංකාවේ ස්ටන්ට් කරන අය අතරත් හරිම ප්‍රසිද්ධ බයික් එකක්. මේ බයිකේ එන්ජින් එක ගැන කතා කරනවා නම් 249cc single cylinder 4-stroke engine එකක්. ඒ වගේම තමයි මේකේ සුපර් light titanium intake valves දැක ගන්න පුළුවන්. max power එක horse power 30කින් සමන්විතයි. මේ බයික් එකේ EFI system ඒ වගේම exhaust system ද දැක ගන්න පුළුවන්. මේ බයික් එකේ මිල ගණන් ගැන අපි කතා කරනවා නම් ලංකා මුදලින් ලක්ෂ 10 සිට ඉහළට තියෙනවා reconditioned bike. Honda CB250F එහෙම නැත්නම් Hornet. මේ බයික් එක තමයි ලංකාවේ ජනප්‍රියම බයික් එක, ගොඩක් අයගේ සිහින බයික් එක වෙලා තියෙන මේ Hornet බයික් එක තමයි. එයට ප්‍රධානතම හේතුව කියලා මම හිතන්නේ මේ බයික් එකේ තියෙන ලුක් එක. සාමාන්‍ය 250 බයික් එකකට වඩා මේකේ 600 බයික් එක වගේ ලොකු ලුක් එකක් තියෙනවා. ඒ ලුක් එක නිසා තමයි ගොඩක් කට්ටිය මේ බයික් එකට කැමති. ඉතින් මේ බයික් එක 1996 වර්ෂයේ තමයි Honda සමාගම විසින් නිෂ්පාදනය කරලා තියෙන්නේ. 249cc 4-stroke 4-cylinder liquid cooled engine එකක් දැක ගන්න පුළුවන්. max power එක horse power 40කින් සමන්විතයි. මේ එන්ජින් එක ගැන කතා කරනවා නම් මේ එන්ජින් එක ඇවිල්ලා CBR250R එකේ තිබ්බ එන්ජින් එකම තමයි ඩීටියුන් කරලා තියෙන්නේ. මේ එන්ජින් එකේ ඒ ටියුන් කරලා තියෙන ලෝ එන් පවර් එක වැඩි කරලා තියෙනවා. එතකොට මේ අඩු RPM එකදී CBR එකට වඩා මේකේ හොඳ පර්ෆෝමන්ස් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉන්ධන කාර්යක්ෂමතාවයේ CBR එකට වඩා අධිකයි. ඒ වගේම හොඳ රයිඩින් පොසිෂන් එකක් මේ බයික් එකේ ලබා දෙනවා. ඒ වගේම ඩුවල් ටෝන් කලර් එක හොඳ පෙනුමක් බයික් එකට ලබා දෙනවා. ඉතින් මං හිතන්නේ මේ බයික් එක 1996 ලංකාවට ඊතරම් ගෙන්නුවේ නැහැ. මේ බයික් එක එකක් දෙකක් වගේ ගෙන්වලා ඇති. 2009 වෙද්දි තමයි මේ බයික් එක ගොඩක්ම ප්‍රසිද්ධ වෙන්න පටන් ගත්තේ. එවකට නම් ලක්ෂ 3-4 වගේ මිලකට ලබා ගන්න පුළුවන් මේ හොනට් එකක් රීකන්ඩිෂන්. අද වෙනකොට මේ බයික් එක රීකන්ඩිෂන් මිල ගණන් බැලුවොත් ලක්ෂ 8 සිට ඉහළට බලා ගන්න පුළුවන් මිල ගණන්. ඒත් එක්කම යාළුවනේ අද වීඩියෝ එකට ඔයගලන් කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඊයින් එන්න සුබ දවසක්.